ඉතින් දවසක් දා හැන්දෑවක මම පොඩ්ඩක් එළියට ගියා. මේ විදියට නාපොලි සිටි එක ලයිට් දාලා පේනකොට ගොඩක් ලස්සනයි. බලන්නකෝ කැමරා ඇසින් මේ විදියට පේනකොට ලයිට් දාලා මට නම් දැනෙන්නේ නිකන් දිව්‍ය ලෝකයක් වගේ. මට නම් දැනෙන්නේ කුරුල්ලෙක් වගේ නිකන් පියාඹනවා වගේ. මං ඉතින් බයිසිකලෙත් අරගෙන බයිසිකලේ පදින්න තමයි ආවේ. ඉතින් ටිකක් වෙලා බයිසිකලේ පැද්දා. ඇත්තටම ඒකාකාර ජීවිතයෙන් මිදලා මේ වගේ පොඩ්ඩක් අපි එළියට පොඩ්ඩක් යන්න ඕන. එතකොට තමා නිදහස කියලා එකක් අපිට දැනෙන්නේ. ගෙවල් ඇතුළට වෙලා හිර වෙලා හිටියා කියලා කිසිම නිදහසක් දැනෙන්නේ නෑ. ඊට පස්සේ ටික වෙලාවක් ඉතින් මං බයිසිකලේ පැද්දා. එතන සෙනඟත් එච්චර හිටියේ නෑ. බලන්නකෝ ඉතින් මට එහෙම ලොකුවට බයිසිකල් පදින්න දන්නෙත් නෑ ඉතින්. පුළුවන් විදියට ඔහොම බයිසිකලේ චුට්ටක් පැද්දා.